බලම Python environment එක කොහමද Linux OS එකක setup කරගන්නේ කියලා. අපි මුලින්ම terminal එකට යමු. Python 3 by default bundle කරලා ඉන්නේ. Python 3 කියලා type කරොත් Python 3 dash dash version කියන command එක issue කරත් අපිට බලා ගන්න පුළුවන්. මේක දැනටමත් Python 3 තියෙනවා. අපිට package manager එකක් අවශ්‍ය වෙනවා. Python package manager එක pip කියලා කියන්නේ ඒක. අපි pip කියලා ගහුවොත් command line එකේ එයා කියනවා ඒක setup වෙලා නැහැ කියලා. ඒක අපිට setup කරන්න වෙනවා. Python package manager එක අපි ඉස්සරහට පාවිච්චි කරනවා Python packages install කරන්න. මේක හරියට app store එකෙන් Android app store එකෙන් අපි Android app install කරනවා වගේ Python packages ලේසියෙන් අපිට Python environment එකක් ඇතුලේ setup කරන්න තියෙන utility එක. හරි, අපි දැන් මේ command එක දීලා Python 3 pip utility එකත් එහෙම අපි setup කරමු. හරි, දැන් ඒක setup වෙලා තියෙන්නේ. අපි Python 3 dash m pip list කියන command එකෙන් අපිට check කරගන්න පුළුවන් දැනට setup වෙලා තියෙන package මොනවද කියලා. Pip utility එක හරියට setup වෙලා තියෙනවා නම්, එහෙම නැත්නම් pip utility එක හරියට install වෙලා තියෙනවා නම් මෙතන අපිට දැනට තියෙන packages ටික පෙන්වන්න ඕනේ. හරි, එතකොට මේ දෙකෙන් අපිට මූලික setup එක හරි අපි දැට දැන් අපිට මෙතන දැන් Python program කරන්න පටන් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒකට අපි IDE එකක් use කරනවා. IDE කියන්නේ integrated development environment එකක්. ඒකෙන් අපිට ගොඩක් productively වැඩ කරගන්න පුළුවන්. VS Code සහ PyCharm දෙක ගොඩක් famous Python developers අතරේ. එතනින් අපි මුලින්ම බලමු කොහොමද VS Code එක setup කරන්න කියලා. මේකට විදි කිහිපයක් තියෙනවා. අපිට web browser එකෙන් VS Code website එකට ගිහිල්ලා download කරලා අපිට එහෙම setup කරන්නත් පුළුවන්. command line එක setup කරන්නත් පුළුවන්. ඒ වගේම මෙතන ලේසිම සහ convenient option එක Ubuntu software store එකෙන් අපිට setup කරන්න පුළුවන්. මෙතන අපි බලමු කොහොමද software store එකෙන් VS Code setup කරන්න කියලා. ඒකට ගිහිල්ලා software center එකට යන්න. මෙතනින් අපිට search කරන්න පුළුවන් Ubuntu software කියලා. ඒකට ගියාට පස්සේ ඒක ඇතුලේ VS Code කියලා search කරන්න. අපිට මෙතන බලා ගන්න පුළුවන් VS Code setup එක. මෙතනින් app එක මෙතනින් අපිට ඒක install කරන්න පුළුවන්. install button එක. හරි, දැන් VS Code එක setup වෙලා තියෙන්නේ. අපිට VS Code කියලා type කරා නම් VS Code app එක පෙන්නනවා. හරි, මෙතනින් අපිට ගන්න පුළුවන්. right, දැන් අපි ඊළඟට කරන්න ඕන VS Code වල default Python support එක නැහැ. අපි ඒකට extension එකක් setup කරගන්න ඕනේ. එතන වලට මෙතන එතන මේක තියෙන extension කියලා type එකක්. ඒකට ගිහිල්ලා මෙතන Python කියලා search කරන්න පුළුවන්. දැනටමත් මෙතන popular plugin එකක් විදිහට ඒක පෙන්වනවා. මෙතන Python කියලා type කරන්න. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් Microsoft එකෙන් publish කරපු Python extension එක. අපි දැනට ඒක setup කරමු. මේක තව extension ගණනාවක් තියෙනවා අපිට useful වෙන. ඒත් මෙතන මුලදී මම Python මේ extension එක විතරයි setup කර install කරන්නේ. මෙතන ඉස්සරහට අපිට අවශ්‍යතාවය හැටියට තමන්ගේ preference එකේ හැටියට extension install කරගන්න පුළුවන්. මේක මූලිකවම ඇති. මේකේ code completion
පස්සේ ලින්ටින් වගේ සපෝට් තියෙනවා අපි ඉස්සරහට බලමු IDE ගැන වෙනම කතා කරද්දි. හරි දැන් එක සෙටප් වෙලා තියෙන්නේ. අපි දැන් පොඩි ෆෝල්ඩ් එකක් හදාගමු. ප්‍රොජෙක්ට් එක හරියට සෙටප් වුණාද කියලා ටෙස්ට් කරගන්න. අපි හෝම් එකේ නැත්නම් අපි ඩොකියුමන්ට් එකේ හදමු ටෙස්ට් ප්‍රොජෙක්ට් කියලා ෆෝල්ඩ් එකක්. අපි ඒක මෙතනින් ඕපන් කරගමු. ඩොකියුමන්ට්ස් ටෙස්ට් ප්‍රොජෙක්ට් කියන ෆෝල්ඩ් එක. හරි අපි මේක ඇතුලේ එතන අහනවා ට්‍රස්ට් කරන්නද කියලා. yes ට්‍රස්ට් කරනවා අපි මේ ෆෝල්ඩ් එක. හරි මේක ඇතුලේ අපි හදමු main.py කියලා ෆයිල් එකක්. .py කියන්නේ python extension එක python scripts වලට අදාළ. ඒකෙන් තමයි python මේක python ෆයිල් එකක් කියලා හඳුනාගන්නේ. හරි අපි දැන් මෙතන print කියලා hello අපි මේ ඉස්සරහට බලමු. මේක මේ වගේ වැඩි දොරට මේ අපි මේක display එකේ hello කියලා එහෙම නැත්නම් output එකේ hello කියලා print කරගන්න අවශ්‍ය python statement එකක් තමයි මෙතන දැන් type කරේ. අපිට පුළුවන් මේක අපි දැන් python extension එක install කරපු නිසා debug කරන්න run කරන්න ඒ අවශ්‍ය විදියට අපි python script එක run කරන්න පුළුවන්. අපි මෙතනත් option එකක් තියෙනවා run python file කියලා. ඒක දෙන්න. හරි දැන් මෙතන අපිට hello කියලා output එක පේනවා. ඒ කියන්නේ හරියට අපි python setup කරලා තියෙන්නේ. ඒ වගේම IDE එක configuration එකත්. හරි මෙතනත් ඔයාලට පහල බැලුවොත් පේනවා select ලා දෙන python interpreter එක සහ version එක. හරි ඔය විදිහට කරාම python environment එක අපිට දැන් code කරන්න ready. VS code එකත් එක්ක අපිට තව alternative එකක් තියෙනවා IDE වලින් PyCharm කියලා. ඒකත් මෙතන search කරලා ගන්න පුළුවන් PyCharm community කියන එක. මේක ටිකක් heavy weight එකක් VS code එකට වඩා. හැබැයි මේක හොඳ personally මට හොඳ experience එකක් තියෙනවා. හොඳ develop experience එකක් ලැබෙනවා මේකෙන් VS code එකට වඩා. ඒක මගේ personal opinion එක. ඔයාලට කැමති නම් ඒකත් setup කරගන්න පුළුවන්. ID දෙකක් සාමාන්‍යයෙන් අවශ්‍ය වෙන්නේ නැහැ. තමන්ට කැමති දෙකින් එකක් තෝරගෙන එකක් තමන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේකත් උබුන්ටු වල හරි ලේසි. මෙතනින්ම software store එකෙන් මේක setup කරගන්නත් පුළුවන්. මේකේ version දෙකක් තියෙනවා. community edition එක සහ commercial version එකක් වෙනම තියෙනවා. ඒක දවස් 30යි ඒකේ පුළුවන්. ඊට පස්සේ payment කරන්න ඕනේ. මේක කිසි ගැටලුවක් නැහැ. සෑහෙන වැඩපොළණයක් මේකේ කරගන්න පුළුවන්. ওই විදියට ඒකත් setup කරගන්න පුළුවන්. මේක අපිට additional extension අවශ්‍ය වෙන්නේ නැහැ. IDE එක ඔක්කොම අවශ්‍ය කරන python support එක code completion linting ඔක්කොම code formatting ඔක්කොම ටික මේකේ තියෙනවා. මේක setup කරාට පස්සේ PyCharm කියලා එතන බැලුවොත් search කරලා බැලුවොත් එහෙම ගන්නත් පුළුවන්. මේක accept කරන්න වෙනවා අපිට. මේකෙන් අපිට අපේ හදපු ප්‍රොජෙක්ට් එකම ඕපන් කරන්න පුළුවන්. ඩොකියුමන්ට්ස් වල තියෙන එක ට්‍රස්ට් කරන්නද කියලා අහනවා. ඔව් එතන අපිට පේනවා යා ටික වෙලාවක් යනවා ෆස්ට් ටයිම් එකේදී ඉන්ඩෙක්සිං වෙන්න. ඒ විදිහට මේකෙත් VS code එකේ විදිහටම ඒ විදිහමයි. මෙතනත් අපිට රන් කරගන්න පුළුවන් මේ ඉන්ඩෙක්සිං එක ඉවරුනාම. හරි ඔය විදිහට තමයි python environment එක අපි
සෙටප් කරගන්නේ ලිනක්ස් වලට.